ඨුම්කා. මොනර පිලක අරුමේ කෙස් කලඹක වරුනේ රූබර ලලනා දිදුලන කෙස් ලැබූ සිසිලස සලසන රුව නංවන රූබර ලඳුනගේ වරරස උපදන. නිකේෂා යස වරලසක රහස. දහසක් මැද වුවත් දුටුවන් මන බඳනා යහපත් නුඹ සිටින තැන කොතැනා. කොහොම රුක් සෙවණැල්ලේ සිසිල දෙන ගුණ සුවඳ ඇති තැනයි ඇයගේ නවාතැන. පිවිතුරුම කොහොඹ සාරයෙන් උපන් ස්වදේශී කොහොඹ අලුත් කුණ සුවඳින්. ඉස්සර අපේ තාත්තට ලොකු බඩක් තිබුණා. මගේ දුව ක්‍රීඩාවට හරි දක්ෂයි. හැඩරුව ගැනත් හොඳ සැලකිල්ලක් තියෙනවා. එයා තමයි මටත් බොන්ලැක් කිරි පාවිච්චි පුරුදු කළේ. බොන්ලැක් මේද රහිත කිරි ශක්තිය ලබා දෙයි. තරබාරු වීම අඩු කරයි, ශරීරයට සැහැල්ලුවක් ඇති කරයි. දැන් මගේ දුවට වගේම තාත්තටත් බොන්ලැක් නැතුවම බැහැ. මේද නැති නිසා අපි කාටත් හොඳයි. බොන්ලැක් නොන් ෆැට් ජීවිතය වඩා සැපවත් කරයි. එනවා සීයා. Munchie Super Cream Cracker. Munchie Super Cream Cracker. Super කියන්නේ නිකන් නෙවෙයි. මොකද මේ? හිනා වෙලා ඉන්නකෝ. මොකද දුව? හිස රදේලු. මුකුත් ගත්තෙත් නෑනේ. පුතා පොඩ්ඩක් ඔහොම නවත්තන්න. එපා අම්මේ ඔක ඇරිලා යයි. මොකද? මනමාලිට හිස රදේලු. බල බල ඉන්නේ නැතුව පැනඩෝල් දෙකක් ගත්තා නම් හරිනේ. ඒක තමයි. හොඳ වෙලාවට මං පැනඩෝල් කාඩ් එක ගෙනාවේ. ස්වභාවයෙන්ම උදරයට අසහනයක් නැති ඉක්මන් සහනය පැනඩෝල්. කොයි වෙලාවෙත් ළඟ තබා ගැනීම නුවණට හුරුයි. දැන් හිනා වෙනවා. පැනඩෝල් වලටත් හරි ගියේ නැත්තම් ඉතින් මං බයේ හිටියේ. අද පාඩම ගම්පෙරළිය නේද? ගම්පෙරළිය නෙමෙයි, පෙම්පෙරළිය. පොළොව එකක්. කට සුවඳ වෙතේ. ඕලෝ සිසිල ගලන මිනි සිදුර. What, Chumka?